PC එකේ සවුන්ඩ් එක නැද්ද? ඩ්‍රයිවර්ස් අප්ඩේට් කරලා සවුන්ඩ් ආවේ නැත්තම් PC එක කම්පියුටර් ෂොප් එකකට ගෙනියන්න කලින් මේ ක්‍රම තුන try කරලා බලලා ඉන්න. වාට මේ වගේ මැසේජ් එකක් එනවා නම් මේ පෙන්නලා තියෙන කීස් දෙක ප්‍රෙස් කරලා run dialog box එක open කරගන්න. දැන් මේ පෙන්නලා තියෙන command එක type කරන්න. ඒකෙන් ඔයාට service window එක open වෙයි. ඔතන Windows Audio කියන එක select කරලා මේ විදියට start the service කියන එක click කරන්න. දැන් ඔයාගේ PC එකේ sound issue එක මේ විදියට අරගෙන තියෙන්න පුළුවන්. මුලින්ම ඔයා control panel එකට යන්න. දැන් hardware and sound කියන option එක select කරන්න. මෙතනින් දැන් sound වලට යන්න. playback කියන tab එක ඇතුලේ තියෙන box එක right click කරලා එන්න මේක select කරන්න. ඔයාට දැන් පේනවා ඔයාගේ ස්පීකර් එක disable වෙලා තියෙන්නේ කියලා. දැන් මෙතන පෙන්නන ස්පීකර් icon එක උඩ right click කරලා enable කරගන්න. බලන්න ඔයාගේ sound issue එක හරි ගිහින්ද කියලා. එහෙම නැත්නම් අපි ඊළඟ option එකට යන්න. මුලින්ම run dialog box එක open කරගන්න. පහළ පෙන්නන command එක run dialog box එකේ type කරගන්න. දැන් device manager එක ඇවිල්ලා තියෙනවා. දැන් sound video and game controller කියන තැන click කරන්න. එතනත් ඔයාගේ audio device එක disable වෙලා නම් right click කරලා enable කරගන්න. ඉතින් මේ ක්‍රම තුන try කළා නම් ඔයාගේ sound issue එක ගොඩක් දුරට හරි ගිහිල්ලා තියෙන්න ඕනේ. මේ වගේ sound issues ආවම දැන් ඔයාටත් පුළුවන් තනියම fix කරගන්න. මේ වගේ පොඩි fixes දැනගන්න එක ඔයාගේ pocket එකට වගේම ඔයාගේ time එක save කරගන්නත් වටිනවා කියලා මං හිතනවා. ඔයාට මේ ගැන මොනවාම හරි දෙයක් දැනගන්න ඕන නම් පහළ comment section එකේ comment එකක් දාන්න. මේ වගේ තවත් වීඩියෝ ඔයාට බලා ගන්න අපිව subscribe කරලා තියන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.